සුබ දවසක් හැමෝටම. අස්වැසුම පළමු අදියරේ සහ දෙවන අදියරේ ප්‍රතිලාභ ලබන ඔබ සැමට අද ඉතාමත් වැදගත් පුවතක් අරගෙන ආවා. පෙබරවාරි මාසයේ දීමනා මුදල් ලබා දීමේ පද්ධති කටයුතු දැන් රජය මගින් සම්පූර්ණයෙන්ම අවසන් කරලා තියෙනවා. ඉතින් මේ සල්ලි ඔයාලට බැංකුවෙන් ගන්න පුළුවන් වෙන්නේ කවදාද? අද වීඩියෝ එකෙන් අපි ඒ ගැන පැහැදිලිව කතා කරමු. පසුගිය පෙබරවාරි 7 වෙනිදා ඉඳන් අස්වැසුම නිල වෙබ් පද්ධතියේ විශාල යාවත්කාලීන වීමක් සිද්ධ වුණා. මේ වන විට පළමු අදියරේ වගේම දෙවන අදියරේ ඉන්න සියලුම දෙනාගේ පෙබරවාරි දීමනාවට අදාළ දත්ත පද්ධතියට ඇතුළත් කරලා අවසන්. ඔබ පද්ධතියට පිවිසලා බැලුවොත් ඒ ගැන දැක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබේ දීමනාව බැංකුවට යොමු කරන්න අවශ්‍ය කරන හැම වැඩක්ම දැන් ඉවරයි. දැන් වැදගත්ම දේ සල්ලි අතට ගන්න පුළුවන් වෙන්නේ කවදාද? පද්ධතියේ වැඩ අවසන් වුණත් බැංකුවෙන් මේ මුදල් නිදහස් කරන්න තව දින කිහිපයක් ගත වෙනවා. ඒ අනුව මේ සතියේ බ්‍රහස්පතින්දා, ඒ කියන්නේ පෙබරවාරි 12 වෙනිදායින් පස්සේ පළමු සහ දෙවන අදියරේ සියලුම දෙනාට Tamanගේ බැංකු ගිණුම හරහා මුදල් ලබා ගන්න පුළුවන් වේවි. ඒ නිසා කලබල වෙලා බැංකුවල රස්තියාදු වෙන්න එපා. 12 වෙනිදායින් පස්සේ බැංකුවට ගියොත් නිදහසේ මුදල් ටික අරගන්න පුළුවන්. ඉතින් මේ තොරතුර අස්වැසුම ලබන ඔබේ යාළුවන්ටත් දැනගන්න දැන්ම ෂෙයා කරන්න. අස්වැසුම ගැන ලැබෙන හැම අලුත් පුවතක්ම එසැනින් දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැමෝටම සුබ දවසක්.